අතුරු ගිරිය දම්දිය අසපු පිම්බිමේ 2021 කටින චීවර පුණ්‍යෝත්සවය සහ විශේෂ පින්කම් මාලාව නොවැම්බර් මාස 6 වන දින සිට 13 වන දින දක්වා අති උත්කර්ෂවත් අන්දමින් සිදු කරනු ලැබේ මෙම උතුම් පින්කම් මාලාව මසන්නේ විජිත තේරෝ YouTube නාලිකාවෙන් සහ මුහුණු පොත හරහා සජීවීව විකාශය කරනු ඇත පින් කැමැති සදැහැති ඔබට මෙම අසිනිමත් පින්කම දැක බලා සාදු සිතින් පින් අනුමෝදන් වන්නට ආරාධනා